ටොයින් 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 ටොයින්. හෙලෝ. පැවසරි. ඇයි තෝ මගේ ෆෝන් එක ආන්සර් කරන්නේ ඈ? මං මැසේජ් දානවා දානවා. නෑ ඔයා කිව්වනේ අපි බ්‍රේක් අප් වෙලා ඉන්නේ කියලා. ඒකින්ද ඇයි මං මේ එච්චර දුක් වෙන්නේ වගේ? මේ ඔය මොන අයිතිකමක් තියෙනවද මං බ්‍රේක් අප් වෙලා ඉන්න? තෝට ෆෝන් එක ආන්සර් කරන්නේ නැතුව ඉන්න. ඈ? තෝට දෙනවා ෆෝන් එක ආන්සර් කරපන්. ඈ? වැඩක් නැති එක්කෙනා. මේකෙන් තමයි තෝත් එක්ක බ්‍රේක් අප් වුනේ. මං ෆෝන් එක තියනවා. මට මේ මගේ වීඩියෝ ගේම් එක ගන්න පුළුවන් ආපහු. ටොයින් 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 හෙලෝ. පැවසරි. ඇයි තෝ මට ආපහු කෝල් කරේ නැත්තේ ඈ? මට චේස් කරන්න බැරිද? ආ මං මගේ ආදරේට ෆයිට් කරන්න ඕන. තෝ මොනවද කරන්නේ ඈ? සුසන්නික මට තේරෙන්නේ නෑ. ඔයා එක දෙයක් කියනවා, කියනවා බ්‍රේක් අප් කරලා මට ස්පේස් දෙන්න කියලා. ඊට පස්සේ ඔයා කියනවා ෆෝන් එක තියෙනවා මම මෝඩෙක් කියලා. ඊට පස්සේ ඔයා කියනවා ආපහු කෝල් කරන්න ඕනේ. මං කන්ෆියුස්. ඔයා කියන්නකෝ මං දන්නේ නෑ. මේ ඔයා ඉගෙන ගන්න ඕනේ. මම ඔයා ෆීමේල්ස් ගැන දැනගන්න ඕනේ දැන් වෙනකොට. ඈ? තෝ අම්මා කෙනෙක් නේ තෝට බර්ත් දුන්නේ. ඔයා දැන් නැද්ද අපි ටෙම්පරමෙන්ටල් මොනවාද අපිට කරන්න පුළුවන්? ඈ? ෆෝන් එක තියෙනවා දැන්. ඈ? වැඩක් නැති. ඒ කියන්නේ දැන් ෆෝන් එක තියලා මං ආපහු තෝට කෝල් එකක් ගන්නද නැත්? මේ තෝ වැඩක් නෑ. මගෙන් අහන්නේ ඈ? ඔයාම ඩිසයිඩ් කරපන්. ඔයා ඇඩල්ට් කෙනෙක් නේ. ඈ ෆෝන් එක තියන්න. ඔව් ඇයි තෝ කතා කරන්නේ? මං කිව්වනේ මට කතා කරන්න එපා කියලා. තෝ ජරාවේ තෝ යකෙක් ඈ? තෝ වැඩක් නෑ ඈ? ඈ තෝ ගිහලා මැරෙන්න ඕනේ. තෝ නම් වැඩක් නැති එක්කෙනෙක් ඈ? තෝ මොනවද ඇවිල්ලා මට කතා කරන්න කියන්නෙත් නෑ නේ. සුසානි මං දන්නේ නෑ දැන් මොනවද කරන්න පුළුවන් කියලා. ඔයානේ මං පොඩ්ඩක් කන්ෆියුස් වෙලා ඉන්නේ. ඒ කියන්නේ මට කතා කරන්න එපා. තෝ තෙරපිස්ට් කෙනෙක්ට යන්න. මේ මට ඇවිල්ලා කියන්න ඔයා කන්ෆියුස් කියලා ඈ? වැඩක් නැති එක්කෙනා ඈ? ෆෝන් එක තියපන්. ටොයින් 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 ටොයින්. ආ සුසන්නික මං දැන් ඔයාට ගන්න ගියේ. ආ එහෙනම් ඒ තෝ මට කියලා ගත්තේ නේද? මේක තමයි ඔයත් එක්ක කරන්න බැරි ප්‍රේමසිරි. තෝ වැඩක් නෑ. තෝ වැඩක් නෑ. තියපන් ෆෝන් එක. නෑ සුසන්නික පොඩ්ඩක් මං කියන දේ අහන්න පොඩ්ඩක්. ඈ මොනවාද ඔය මෝඩ දෙයක් නේ කියන්නේ යන්නේ. වැඩක් නෑ මං අහලා. ඈ ඈ ඔය තියන්න මං තෝගේ අම්මට කතා කරලා කියනවා. තෝ වැඩක් නෑ කියලා ජරාවේ ජරාවේ. නෑ නෑ හරි හරි. මං කියන්න ගියේ සුසන්නික අපි මේක කරමුද? පොඩ්ඩක් මං ට්‍රිප් එකක් යනවා. ඒක අපි මේ ඔයත් මාත් එක්ක ඒ ට්‍රිප් එකත් එක්ක එන්න. ඔයා ආසම දේ යන්න යන්න. ආ කොහෙද යන්නේ? තෝට දන්න බෑනේ කොහෙද යන්න පුළුවන් කියලා. ආ තෝ මෝඩයෙක් නේ. ආ නෑ නෑ මං මේක දන්නවා හොඳම තැන ඔයාට ගෙස් කරන්නවත් බෑ කොහෙද මේ තැන තියෙන්නේ කියලා. ආ වෝ වෝ ආ ආ වෝ වෝ යන්නේ ඉතාලිද? ආ ඔව් ඔව් මං යන්නේ ඉතාලි. අපි ඉතාලි යමු. ආ හරි අම්මට මං දැනගෙන හිටියේ නෑ. ඒතර දන්නවා. ආ හරි හරි අපි යමු. හරි thank you. ආ මං ඔයාට හරිම ආදරේ. අපි get back together කරමුකෝ. ආ ඇත්තට සිරා මේ තෝ හිතන්නේ මං මෝඩයෙක් කියලා. ආ ජරාව ජරාව..